හායි ළමයි. ඉතින් මේ වීඩියෝ එක කිරිඋල්ල ලොළුවගොඩ ගමේ ගම්වතුරෙන් හානි වුණු පාසල් යන චුටි නංගිලා මල්ලිලා වෙනුවෙන් අපි ගොඩාක් කට්ටිය එකතු වෙලා කරපු ආධාර ලබා දීමේ වැඩසටහනක් ගැන. මුලින්ම කියන්න ඕනි මේ අයිඩියා එක නවින්දුගේ. එයා ඒ අයිඩියා එක මීරිගම ඕරා පෙන් ආයතනයේ ළමයි එක්ක කතා කරලා ළමයිනුත් හස අපි කරමු කියලා එක පයින් කැමති වෙලා තියෙනවා. ඉතින් අපි ඒ අයිඩියා එක අපි දන්න අයත් එක්ක ෂෙයා කරගෙන එයාලගෙත් උදව් අරගෙන තමා මේ වැඩසටහන කළේ. දිට්ඨා සුළු කුණාටුව නිසා ආව ලොකු ගම්වතුරට අහු වෙලා විපතට පත් වුණු අපේම නංගිලා මල්ලිලාට අපිට පුළුවන් විදියට එයාලගේ අධ්‍යාපනය වැටෙන්න නොදී ඒ ළමයින්ගේ අධ්‍යාපනය වෙනුවෙන් පොඩි හරි හයියක් වෙන්නයි අපිට ඕන වුණේ. මොකද අපි හැමෝම මේ වගේ තැනකට අද ඇවිත් තියෙන්නේ අධ්‍යාපනය නිසා. ඉතින් අපි ඉන්න තත්ත්වයෙන් ගොඩ එන්න ඒ නිදහස් අධ්‍යාපනයේ වටිනාකම කොයිතරම්ද කියලා අපි හැමෝම දන්නවා. අපිත් තාම කැම්පස් යන ඉගෙන ගන්න ළමයි. ඉතින් අපි ගාවත් එහෙම ලොකු ඩොනේෂන් එකක් කරන් තරම් හැකියාවක් තවම නෑ. ඒ වුණාට අපිට අපි වටේ ඉන්න අපේ නෑදෑයෝ, යාළුවෝ, ටීචර්ස්ලා, නංගිලා මල්ලිලා එකතු කරගෙන ලොකු ඩොනේෂන් එකක් කරන්න පුළුවන් වුණා. ඇත්තටම ඒක ගැන ගොඩාක්ම ගොඩාක් සතුටුයි. ඉතින් අපිට ආධාර කරලා අපිට හයියක් වුණු ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. ඕරාපෙන් ආයතනයේ ළමයි වගේම ටීචර්ස්ලත් මම විශේෂයෙන්ම මතක් කරන්න ඕනි. ඉතින් ආධාර ලබා දීලා මේ වැඩසටහනට දායකත්වය දුන්නු ඔයාලා හැමෝටම ගොඩාක් පිං. සතුටින් පරිස්සමෙන් ඉන්න ළමයි. බයි.